Welcome all to the Studysl English YouTube channel. මීට පෙර පාඩමේදී අපි කතා කරා some කියන පදය නැත්නම් quantifier එක ගැන. මම එතකොට කිව්වා ඕගොල්ලෝ මම step by step අරන් යන්නේ එක්තරා ආකාරයක වාක්‍ය රටාවක් නිර්මාණය කිරීම සඳහා කියලා. දැන් අපි ඒ වගේම තවත් අපිට උවමනා වෙන පදයක් නැත්නම් quantifier එකක් ඉගෙන ගන්න තමයි යන්නේ. ඒ තමයි any කියන පදය. ඔගොල්ලෝ එදිනදා ඉංග්‍රීසි භාෂාව භාවිතා කරනකොට ඇහුම්කන් දෙනකොට කියවනකොට මේ any කියන පදය නිරන්තරයෙන්ම හම්බෙලා තියෙනවා. නමුත් ගොඩාක් අයට නිරන්තරයෙන්ම වෙන ප්‍රශ්නයක් තමයි මේ any සහ some කියන පද දෙක නිවැරදිව වාක්‍යයක් තුළ භාවිතා කරන්නේ කොහොමද කියලා තෝරගන්න එක. ඒකට හේතුව තමයි මේ පද දෙකත් සමග බැඳිලා තියෙනවා countable nouns, uncountable nouns, singular nouns, plural nouns කියන මෙන්න මේ සංකල්ප කිහිපය එකට බැඳිලා තියෙනවා. නැත්නම් intertwine වෙලා තියෙන නිසා තමයි අපිට මේක හොයාගන්න බැරි. අපිට නිතරම වරදින්නේ. ඉතින් ඕගොල්ලෝ මේ පද වෙන වෙනම විවිධ වාක්‍ය රටාවල යෙදෙන ආකාරය විවිධ යෙදුම් ක්‍රමානුකූලව ඉගෙන ගත්තාම ඕගොල්ලන්ට මේක ඉබේම ඔළුවේ මතක හිටිනවා. ඒ වගේම නිරන්තරයෙන්ම ඕගොල්ලෝ වාක්‍ය ප්‍රැක්ටිස් කරන්න ඕන. මේ වචන හොඳට හුරු වෙන්න, කටට හුරු වෙන නිරන්තරයෙන්ම කතා කරනකොට හිතන්නවත් නැතුව වාක්‍ය ෆ්ලෝ එක මේන්ටේන් වෙන්න මෙන්න මේ පද භාවිතා වෙන ආකාරය හොඳට ප්‍රැක්ටිස් කරලා ඉගෙන ගන්න ඕන. රයිට්, අපි යමු පාඩමට. අපිට සරලවම කියන්න පුළුවන් any කියන පදය some කියන පදයේ විරුද්ධාර්ථය කියලා. ඒ කියන්නේ අපි ඉගෙන ගත්තා some කියන්නේ positive වාක්‍ය සමග යෙදෙන පදයක්. ඒ කියන්නේ not කියන පදයේ යෙදෙන්නේ නැති වාක්‍යවල තමයි අපි some කියන පදය යොදාගන්නේ. එතකොට any කියන පදේ භාවිතා වෙන්නේ negative අර්ථයක්. ඒ කියන්නේ නැත යන අර්ථයක් දෙන වාක්‍යවල. බලන්න මෙන්න මේ උදාහරණ කීපය. There aren't any milk. කිරි නැහැ. There aren't any carrots. carrot නැහැ. නැත්නම් carrot පොඩ්ඩක්වත් නැහැ. There aren't any money left. සල්ලි මුදල් කීයක්වත් ඉතුරු වෙලා නැහැ. මෙන්න මේ ආකාරයෙන් අපිට නැත යන අර්ථය කියන වාක්‍යයක any කියන පදය යොදලා නිර්මාණය කරන්න පුළුවන්. ඊළඟට අපි ඉගෙන ගන්න ඕන අනිත් කාරණේ තමයි මේ any කියන පදය යොදාගෙන තමයි අපි ගොඩාක් වෙලාවට වාක්‍යවල ප්‍රශ්න නිර්මාණය කරන්නේ. some කියන පදයක් භාවිතා කරලා ප්‍රශ්න නිර්මාණය කරනවා. නමුත් බහුලවම අපි ප්‍රශ්නයකදී භාවිතා කරන වචනේ තමයි any කියන පදය. බලන්න උදාහරණයක් විදිහට මෙන්න මේ වාක්‍ය කිහිපේ. Are there any carrots? carrot තියෙනවද? Are there any water? වතුර පොඩ්ඩක්වත් තියෙනවද? Are there any horses running on the ground? පිටණී අශ්වයෝ දුවමින් ඉන්නවද? මෙන්න මේ වගේ අපි ප්‍රශ්න නිර්මාණය කරනකොට අපි any කියන පදය තමයි යොදාගන්නේ ප්‍රශ්න නිර්මාණය කරන්න. ඒ වගේම තමයි අපි ඉගෙන ගත්තනේ ඉස්සෙල්ලා countable නාම පද සහ uncountable නාම පද කියලා වර්ග දෙකක්. එතකොට අපි මෙන්න මේ any කියන පදය uncountable නාම පද සමගත් භාවිතා කරනවා. ඒ වගේම තමයි countable plural නාම පද සමගත් භාවිතා කරනවා. මේ any කියන පදය අපි countable plural නාම පද සමගත් භාවිතා කරනවා. උදාහරණ වශයෙන් any carrots, any boys, any girls, any water, any milk, any sand. මෙන්න මේ ආකාරයෙන් countable සහ uncountable යන නාම පද වර්ග දෙක සමගම අපිට any කියන පදේ භාවිතා කරන්න පුළුවන්. ඊළඟට ඔයගොල්ලෝ දැනගන්න ඕන දේ තමයි any කියන පදය singular count නාම පද සමග නැත්නම් singular countable නාම පද සමග භාවිතා කරන්නේ නැහැ. උදාහරණයක් විදිහට මෙන්න මේ වාක්‍යය බලන්න. There is not a pen. අරහේ පෑනක් නැහැ. ඒක තමයි මේ වාක්‍යයේ තේරුම. අපි දැන් මේ වාක්‍යයේ දැන් pen කියන එක ඒක වචනයිනේ. එතකොට අපිට කියන්න බෑ there is not any pen කියලා. මොකද pen කියන පදේ ඒක වචන නිසා any කියන පදය අපිට යොදා ගන්න බෑ. ඒ වෙනුවට තමයි අපි a කියලා අපි ඉස්සලා වාක්‍යය නිර්මාණය කරේ. මොකද මේ වාක්‍යය ඒක වචන වාක්‍යයක් නිසා. එතකොට දැන් ඕගොල්ලන්ට තේරෙන්න ඕන any කියන පදේ භාවිතා කරන්නේ බහුවචන නාම පද සමග. ඒ වගේම තමයි any කියන පදය uncountable නාම පද සමග භාවිතා වෙනවා. මේ uncountable නාම පද සමග any කියන පදේ භාවිතා වෙනකොට uncountable නාම පද අපි ඉංග්‍රීසි භාෂාවේදී සලකන්නේ කොමන ආකාරයෙන්ද? ඒක වචන විදිහට. ඉතින් එතකොට අපි any කියන පදය uncountable නාම පද ඉදිරියෙන් භාවිතා කරනවා.
ඒ වගේම තවත් විශේෂ දෙයක් ඕගොල්ලෝ ඉගෙන ගන්න ඕන මේ any කියන පදය හැම වෙලෙම තනිවම යෙදෙන්න උත්සාහ කරන පදයක් නෙවෙයි. මේ පදයට ඉදිරියෙන් බොහෝ වෙලාවට not කියන පදේ භාවිතා වෙනවා. උදාහරණයක් විදිහට there is not any milk, there is not any rice, there is not any carrots, there isn't any carrots, there isn't any milk, there isn't any rice. මෙන්න මේ ආකාරයෙන් not කියන පදයෙන් පස්සේ තමයි any කියන පදය භාවිතා වෙන්නේ. මොකද එතකොට තමයි මේ වාක්‍යයේ flow එක භාෂාවේ ලස්සන හැමදේම රඳා පවතින්නේ. not කියන පදයෙන් පස්සේ තමයි මේ any කියන පදය භාවිතා වෙන්නේ. right. මේ any කියන පදය විවිධ ආකාරයෙන් විශේෂ භාවිතා කිරීම තව රාශියක් තියෙනවා. ඕගොල්ලෝ ඉගෙන ගත්තේ පුංචි කොටසක් විතරයි. මෙන්න මේ ඉගෙනගත්ත පුංචි කොටස යොදාගෙන අපි ඉදිරියේදී ඉගෙන ගන්න පාඩමේ ඉදිරියේදී නිර්මාණය කරන්න සැලසුම් කරලා තියෙන වාක්‍ය රටාවල මේ any කියන පදේ භාවිතා වෙන නිසා තමයි මම මෙන්න මේ පුංචි කොටස ඕගොල්ලන්ට කියලා දුන්නේ. right. දැන් අපි any කියන පදේ භාවිතා වෙන ආකාරය සරලව ඉගෙන ගත්තා. අපි මේ any සහ some කියන පදයට සමග ඉගෙන ගන්න ඕන තවත් පදයක් තියෙනවා. ඒක තමයි no කියන පදය. අපි හැමෝම දන්නවා no කියන පදයේ තේරුම තමයි නැහැ කියන එක. අපි ඉගෙන ගන්න යන වාක්‍ය රටාව තමයි there is සහ there are කියන වාක්‍ය රටාව. එතකොට අපිට මෙන්න මේ there is සහ there are කියන වාක්‍ය සමග no කියන පදය යොදාගෙන වාක්‍ය නිර්මාණය කරන්න පුළුවන්. ඒ වගේම තමයි අපි there is සහ there are සමග some සහ any කියන පද දෙකත් භාවිතා කරලා වාක්‍ය නිර්මාණය කරනවා. ඒ වගේ වාක්‍ය නිර්මාණය කරනකොට මේ no කියන පදේ යොදා ගන්නකොට වාක්‍යයක අපිට පොඩි නීති රීති කිහිපයක් තියෙනවා අපි ඔළුවේ තියාගන්න ඕන. ඒවා තමයි මේ no කියන පදය අපි භාවිතා කරන්නේ there is හෝ there are කියන වාක්‍යාංශයට පස්සේ. ඒ කියන්නේ there is no, there are no. අන්න ඒ ආකාරයෙන් තමයි මේ no කියන පදේ භාවිතා වෙන්නේ. මොකද්ද මේ no කියන පදයේ not කියන පදයේ තියෙන වෙනස? ඇත්තටම බැලුවොතින් මේ පද දෙකේ වෙනසක් නැහැ. නමුත් වෙනසක් නැත්තෙමත් නැහැ. මේ වචන දෙක භාවිතා වෙන ආකාරය භාවිතයත් සමග වෙනස් වෙනවා. භාවිතයත් සමග ගැළපෙන ආකාරය අනුව මේක වෙනස් වෙනවා. නමුත් ඔයගොල්ලෝ මතක තියාගන්න ඕන බහුලවම භාවිතා වෙන ආකාරය තමයි not කියන යෙදුම. not කියන භාවිතය තමයි no කියලා තනිව වචනයක් යොදනවට වඩා බහුලවම භාවිතා වෙන්නේ. ඒ වගේම තමයි මේ no කියන පදය අපිට singular countable noun එකක් සමග uncountable noun එකක් සමග plural noun එකක් සමග කිසිම ගැටුමකින් තොරව භාවිතා කරන්න පුළුවන්. මේක දැනගත්තාම ඔයගලන්ට හිතෙනවා ඇති පොඩ්ඩක් මේක ලේසියි කියලා. ඔව් ඇත්තටම no කියන පදේ භාවිතා කරන එක ටිකක් ලේසියි. මොකද අපිට any ඒක වචන බහුවචන uncountable countable මේවා ගැන වැඩි හිතන්න ඕන නැති නිසා. නමුත් භාෂාව නිවැරදිව භාවිතා කරන්න ඕන. ඒ වගේම ලස්සනට භාවිතා කරන්න ඕන. ඒ නිසා අපි මේ හැමදේම නිවැරදිව ඉගෙන ගන්න එක නිවැරදිව ඉගෙනගෙන තියාගන්න එක ගොඩක් වටිනවා. හරි. දැන් මේ no කියන පදේ භාවිතා කරන එක ගැන සුළු දැනුමක් ඕගොල්ලන්ට තියෙනවා. any කියන පදේ භාවිතා කරන ආකාරය ගැන සුළු දැනුමක් ඕගොල්ලන්ට තියෙනවා. ඒ වගේම තමයි some කියන පදේ භාවිතා කරන ආකාරය ගැනත් සුළු දැනුමක් ඕගොල්ලන්ට තියෙනවා. දැන් අපි ඊළඟ පාඩමෙන් කතා කරන්න යනවා ගණන් කරන්නේ කොහොමද කියලා. අපි ඒ ගැන කතා කරන්න ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. ඊට පස්සේ අපි යමු අලුත් වාක්‍ය රටාවක් ඉගෙන ගන්න. right. එහෙනම් පුළුවන් තරම් ප්‍රැක්ටිස් කරන්න. ප්‍රැක්ටිස් කිරීමෙන් තමයි භාෂාව හුරු කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මහන්සි වෙන්න ඕන, උනන්දු වෙන්න ඕන. ඒ මහන්සියයි උනන්දුවයි මත තමයි තමුන් කොච්චර දුරට මේ භාෂාව ඉගෙන ගන්නවද කියන එක තීරණය වෙන්නේ. එහෙනම් ගිහින් එන්නම් හැමෝටම have a nice day. ඔන්න ඔයාලට අද වීඩියෝ එකට අදාළ PDF එක නොමිලේම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකට ආවොත්. ඒ වගේ වෙනත් ebook ඩවුන්ලෝඩ් කරගන්න Studysl වෙබ්සයිට් එකට යන්න අමතක කරන්න එපා. ඉතින් යාළුවනේ අපේ YouTube channel එක subscribe කරන්නත් අපේ FB page එක follow කරන්නත් අමතක කරන්න එපා.